ප්‍රභා ඉවරයි, ප්‍රභා ඉවරයි. දන්නවනේ ගමනට උත්තර බැස්සොත්. දශක ගණනක් අපේ මිනිසුන් විඳි අපා දුක් යුද බියෙන් තුරන් කළ ඔබ සදා නොමියෙන අපේ විරුවෙකි හදවතින්. ඉදිරි දිවියම ඇඳට වී ඔබ ගත කළත් අප හඬවමින් වැය කළේ ඔබ ඔබේ අද දින අපේ හෙට දින සුරකිමින්. දශක ගණනක් අපේ මිනිසුන් විඳි අපා දුක් යුද බියෙන් තුරන් කළ ඔබ සදා නොමියෙන අපේ විරුවෙකි හදවතින්. ඉදිරි දිවියම ඇඳට වී ඔබ ගත කළත් අප හඬවමින් වැය කළේ ඔබ ඔබේ අද දින අපේ හෙට දින සුරකිමින්. සෙනවියන් සෙන්පතිවරුන් යුද මෙහෙය වූවත් අණ දෙමින් නොහැක මේ නිදහස ලබන්නට නොහිටියා නම් මේ පුතුන්. කැප කළේ මුළු තරුණ දිවියම දෙයැස් අත්පා දන් දෙමින්. සෙබළ පුත නුඹ වැඩූ මව වෙනු ඇතිය මෙපිනින් මතු බුදුන්. නැති වුවත් මව් බිමේ අඟලක් තමන්ගේ යැයි කීමට නුඹයි හැම බිම් අඟලක්ම නිදහස් කළේ ලක් මෑණිට. ජීවිතේ හැම මිහිරි දේවල් අහිමි වුවත් නොබ අට දිවි පරදු කොට සටන් කෙරුවේ ලක් මවුන් රැක ගැනුමට. නැති වුවත් මව් බිමේ අඟලක් තමන්ගේ යැයි කීමට නුඹයි හැම බිම් අඟලක්ම නිදහස් කළේ ලක් මෑණිට. ජීවිතේ හැම මිහිරි දේවල් අහිමි වුවත් නොබ අට දිවි පරදු කොට සටන් කෙරුවේ ලක් මවුන් රැක ගැනුමට..